හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ කොණ්ඩේ ස්ට්‍රේටන් කරපු කෙනෙක් නම් මේ කොණ්ඩේ කොහොමද හරියාකාරව මේන්ටේන් කරගෙන යන්නේ කියලා. මොකද ගොඩාක් දෙනෙක් නගන මැසිවිල්ලක් තමයි මෙන්න මේ අනේ මම කොණ්ඩේ ස්ට්‍රේට් කරා දැන් මගේ කොණ්ඩේ යනවා කැඩෙනවා ඒත් එකම දැන් කොණ්ඩේ තුනී වෙලා කොණ්ඩේ ෆ්‍රිසි වෙලා කොණ්ඩේ පිම්බෙනවා මේ වගේ ගොඩාක් ලොකු මැසිවිලි ප්‍රමාණයක් නගනවා අනේ අපරාධේ මම කොණ්ඩේ ස්ට්‍රේටන් කරේ කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ මැසිවිලි නගන්නේ හරියාකාරයෙන් අපි අපේ හිසකෙස් මේන්ටේන් කරන්නේ නැති වුනහම. ඉතින් මේ නිසාම තමයි මම හිතුවේ අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. විශේෂයෙන්ම මෙන්න මේ බොන්ඩින් ස්ට්‍රේටනින් රිලැක්සින් අතර වෙනස්කම් සහ මෙහෙම කෙමිකල් ට්‍රීට්මන්ට් එකක් අපි අපේ කුණ්ඩෙට කරාට පස්සේ කොහොමද නිසි ආකාරයෙන් මේක මේන්ටේන් කරන්නේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉස්සල්ලාම කතා කරමු මෙන්න මේ බොන්ඩින් ස්ට්‍රේට්නින් සහ රිලැක්සින් කියන තුනේ තියෙන වෙනස. මේක ගොඩාක් දෙනෙක් අහන ප්‍රශ්නයක් මොකද්ද මේ තුනේ තියෙන වෙනස කියලා. ඉතින් ඇත්තටම රීබොන්ඩින් එකක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ඩෙඩ් ස්ට්‍රේට් කරන කොණ්ඩයකට තමයි අපි රීබොන්ඩින් එකක් කියලා කියන්නේ. ඊටත් අමතරව අපි ස්ට්‍රේට්නින් කියලා කියන්නේ රීබොන්ඩින් එකට වඩා නැචරල් කොණ්ඩේ ස්ට්‍රේට් කරන එකකට තමයි අපි ස්ට්‍රේට්නින් ලුක් එකක් කියලා කියන්නේ. ඊට අමතරව අපි රිලැක්ස් කියලා කියන්නේ අපේ තියෙන ස්වභාවිකම කොණ්ඩේ ඉතාම සොෆ්ට් විදිහට කොණ්ඩේ ස්ට්‍රේටන් කරගන්න එක. ඉතින් මෙතනදී ඇත්තටම රිලැක්සින් එකක් කරනවා කියලා කිව්වම ගොඩක් කර්ලි හෑර් එකක් තියෙනවා නම් එයාගේ කොණ්ඩේ ටිකක් වේවි කරගන්න හරි නැත්නම් අර ස්වභාවිකම නිකන් සොෆ්ට් ස්ට්‍රේටන් එකක් බවට තමයි රිලැක්ස් එකකින් පත් වෙන්නේ. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩ් එක වෙලා තියෙන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ ස්ට්‍රේටනින් සහ රිලැක්සින් කියන දෙක. ඉස්සර සාමාන්‍යයෙන් රීබොන්ඩින් එක තමයි ගොඩක් ට්‍රෙන්ඩ් වෙලා තිබ්බේ. හැබැයි දැන් ගොඩාක් දෙනෙක් මේ අර ඩෙඩ් ස්ට්‍රේට් නැත්නම් අර චප්ප වෙලා වගේ තියෙන කොණ්ඩයකට කැමති නැති නිසා ගොඩක් දෙනෙක් දැන් ස්ට්‍රේටන් හරි රිලැක්ස් එකක් හරි තමයි කරන්නේ. ගොඩක් වෙලාට අර නැචරල් ලුක් එක තියාගන්න. ඉතින් මීටත් අමතරව තව දෙයක් කියන්න ඕන මෙන්න මේ කෙරටින් ට්‍රීට්මන්ට් ගැන. ඉතින් කෙරටින් ට්‍රීට්මන්ට් ඉස්සෙල්ලාම කියන්න ඕනේ ලංකාවේ ඉතාමත්ම පොඩි තැන් ටිකක තමයි මේ ඔරිජිනල් නැත්නම් හොඳ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරන්නේ. නැත්නම් ගොඩක් දෙනෙක් කරන්නේ කෙරටින් ට්‍රීට්මන්ට් කියන එක මුවාවෙන් මෙන්න මේ ස්ට්‍රේටනින් එකක් හරි රිලැක්සින් එකක් හරි තමයි. ඉතින් කෙරටින් ට්‍රීට්මන්ට් ගැන කතා කරනකොට කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කියලා තියෙන්නේ ප්‍රෝටීන් ට්‍රීට්මන්ට් එකක්. මෙමගින් ඇත්තට අපේ කොණ්ඩේ ඩැමේජ් වෙන්නේ නැතුව කොණ්ඩේ ගොඩක් ස්මූත් කරන්න, සොෆ්ට් කරන්න සහ ඒක නිකම්ම අපි කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරනකොට ගොඩක් වෙලාට අපිට ස්ට්‍රේටන් ලුක් එකක් තමයි එන්නේ. ඉතින් මේකේ සාමාන්‍ය මිල ගණන් වලින්ම ඔයාට දැනගන්න පුළුවන් මේක ඔරිජිනල් කෙරටින් ට්‍රීට්මන්ට් එකක්ද නැද්ද කියලා. සාමාන්‍යයෙන් කෙරටින් ට්‍රීට්මන්ට් එකක් අපේ ස්ටාර්ටින් ප්‍රයිස් ගැන කතා කරොත් සාමාන්‍යයෙන් 20000ත් 25000ත් අතර ප්‍රමාණයක් යනවා ඔරිජිනල් නැත්නම් හොඳ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරන්න. සාමාන්‍යයෙන් 20000 අවට කියන්නේ ගාණක් වෙන්න පුළුවන්. හැබැයි තමන් කරන ස්ථානයේ මේ පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එක මොකක්ද? මේක ඇත්තටම කෙරටින් ට්‍රීට්මන්ට් එකක්ද කියලා බලලා කරන්න. මොකද පහුගිය දවසකදී මට දුරකථන ඇමතුමක් ආවා. ගාල්ල ප්‍රදේශයේ සැලොන් එකකින් තමයි කරගත්තේ. අනේ රුපියල් 8000ක් ගිහිලා කෙරටින් ට්‍රීට්මන්ට් එකකුත් කරගත්තා. ඒ වුණාට කොණ්ඩේ මෙන්න මෙහෙම වුණා කියලා මට කියද්දි මම එතකොට කතා කරලා අහලා බැලුවා මොන බ්‍රෑන්ඩ් එකද පාවිච්චි කරලා තියෙන්නේ කියලා බැලුවම පස්සේ තමයි මම එයාට තීරුම් කළ දුන්නේ. එයාට කරලා තියෙන්නේ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් නෙමෙයි කොණ්ඩේ රිලැක්ස් කිරීමක් තමයි ඒ කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරනකොට අනිවාර්යෙන් තමන් කරන සැලොන් එකේ හෙයාර් ඩ්‍රෙසර් එක කතා කරලා මේ පිළිබඳව හරියට දැනුවත් වෙලා කරන්න. නැත්තම් ගොඩාක් වෙලාවල් වලට ලංකාවේ සැලොන්ස් වල මෙන්න මේ කෙරටින් ට්‍රීට්මන්ට් කියලා මිනිස්සුන්ව නොමග යවලා කෙමිකල් ට්‍රීට්මන්ට් එකක් විදියට රිලැක්ස් එකක් හරි ස්ට්‍රේට්නින් එකක් හරි තමයි කරලා දෙන්නේ. ඉතින් ඔන්න ඔය ඔතන තියෙන අපැහැදිලිකම් ටිකත් මේ වෙලාවෙදිම පැහැදිලි කරලා දුන්නා. මොකද මේ ගැන ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් මගෙන් අහන නිසාමයි. හරි දැන් එහෙනම් බලමු ස්ට්‍රේටන් කරපු කොණ්ඩයක් අපි කොහොමද හරියට පරිස්සම් කරන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඉස්සෙල්ලම රීබොන්ඩින් එකක් ස්ට්‍රේටන් එකක් රිලැක්සින් එකක් මේ මොන ආකාරයේ හරි කෙමිකල් ට්‍රීට්මන්ට් එකක් කරාම සාමාන්‍යයෙන් සැලොන් එකෙන් කියනවා දවස් 3ක් යනකම් අනිවාර්යෙන් මේක පරිස්සම් කරන්න ඕනේ කියලා.
එතකොට මෙතන තියෙන කතාව කුමක්ද? ඔයා පරිස්සම් කරන්න ඕනේ කොහොමද? දවස් 3ක් යනකම් අනිවාර්යයෙන්ම මෙතන මේ කන පිටිපස්සට ගොඩක් අය දාන්න පුරුදු වෙන අන්න එහෙම දාන්න එපා. මොකද ස්ට්‍රේටන් එකක් හරි මේ වගේ කෙමිකල් ප්‍රොසෙස් එකක් කරාට පස්සේ ඔයා ස්ට්‍රේට් කරලා තියෙන කොණ්ඩේ මෙහෙම කන පිටිපස්සට දැම්මම එතන ඒ කොණ්ඩේ ඒ නැමුම් පාර හිටෙන්න ගන්නවා. එතකොට ඒක ඔයා දවස් 3කට පස්සේ වොෂ් කරත් ඒ නැමුම් පාර යන්නේ නැති වෙනවා. ඒත් එක්කම ගොඩක් තද කරලා බූල් බෑන්ඩ් දාන්නවක්වත් කොණ්ඩ කටු ගහන්නවක්වත් එපා කියලා කියනවා. මොකද නැවතත් අර ප්‍රශ්නමයි වෙන්නේ. ඒ නැම්ම හිටින්න ගන්නවා. ඒ වගේම කොණ්ඩේ ගොතන්න එපා. කොණ්ඩේ අර මෙතන උඩට කරලා තද කරලා ගැටයක් දාලා ගොඩාක් වෙලා තියන්න යන්න එපා. එකක් දාන්න ඕන නම් ෂවර් කැප් එකක් දාන්න හරි නැත්නම් මෙතනට නොට් එක දාලා ලූස් එකට ක්ලිප් එක ගහලා ටග්ගලා ඇඟ හොදලා ඉවර කරලා ඔයාට නැවත ඒක ලිහලා දාන්න පුළුවන්. ඉතින් දවස් 3ක් යනකම් මේ පරිස්සම් කිරීම අනිවාර්යයෙන්ම ඔයා කළ යුතුයි. මීට අමතරව දවස් 3ක් යනකම් ඔයාට කොණ්ඩේට වතුර ගාවන්න බෑ. විශේෂයෙන්ම මූණ සෝදනකොට ගොඩක් දෙනෙක් මට වුණත් ක්ලයන්ට්ස් මම ඕන තරම් දැකලා තියෙනවා දවස් 3ක් පරිස්සම් කරන්න කියලා කිව්වම නාන්නේ නැහැ. හැබැයි මූණ හොදන්න ගියම මේ හතර වටේ වතුර ගාගෙන ඇවිල්ලා ඉතින් ගොඩක් වෙලාවල් වලට මේ ටික ස්ට්‍රේටන් එක සමහර අවස්ථා තියෙනවා එහෙම පොඩ්ඩක් ෆ්‍රිසි වෙන්න බලන. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මූණ සෝදද්දි පවා චුට්ටක් පරිස්සම් කරගන්න ඒ ටික ඒ හරියට වැඩිපුර වතුර යන්නේ නැති වෙන්න. පොඩ්ඩක් වතුර ගෑවුනට කමක් නැහැ. හැබැයි අර ගොඩාක් වතුර යන්නේ නැති වෙන්න අනිවාර්යයෙන්ම වග බලා ගන්නට ඕනේ. ඊට පස්සේ දවස් 3කට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම සැලෝන් එකට යන්න ඕනේ. ඒ කියන්නේ තමන් කරපු ට්‍රීට්මන්ට් එක කරපු සැලෝන් එකටම යන්න ඕනේ. ඒ ගියාට පස්සේ ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ඔයාට ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් කළ යුතුමයි. ඉතින් ගොඩක් අයගේ මේ කොණ්ඩේ ඩැමේජ් වෙන්නේ දවස් 3කට පස්සේ ගෙදරදිම නාන්න කියලා කියන සැලෝන්ස් උත් තියෙනවා. ඉතින් එතකොට හරියට ක්ලයන්ට් දැනුවත් කරන්නේ නැහැ. ඔයා මොන වගේ ෂැම්පූ එකක්ද පාවිච්චි කරන්න ඕන, කොයි වගේ කන්ඩිෂනර් එකක්ද පාවිච්චි කරන්න ඕන. ඒ වගේම මෙන්න මේ ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එක නොකර ඉන්නවා. ඉතින් මෙමගින් තමයි ගොඩක් වෙලාවට ඔයාගේ කොණ්ඩේ ෆ්‍රිසි වෙන්න බලන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මතක තබා ගන්න ස්ට්‍රේටන් එකක් කරලා ඉවර කරාට පස්සේ දවස් 3ක් අනිවාර්යෙන් පරිස්සම් කරන්න. ඊට පස්සේ ඔයා කොණ්ඩේ වොෂ් කරන දවසේදී අනිවාර්යයෙන්ම ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් අනිවාර්යයෙන්ම ඔයා කළ යුතුමයි. ඔයාගේ කොණ්ඩේට නැවතත් අර වෙච්ච ඩැමේජ් එක රිපෙයාර් කරන්න සහ ඔයාගේ කොණ්ඩේට හොඳ තෙතමනයක් පෝෂණයක් එකතු කරන්නට. ඊට පස්සේ ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එක දවස් 3කට පස්සේ කරනවට අමතරව ඔයාට පුළුවන් නම් අනිවාර්යයෙන්ම පළවෙනි මාස 2 ඇතුළත ඔයාට සැලෝන් එකට ගිහිල්ලා හරි නැත්නම් ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් ගෙදර කරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට ගන්නලා තියෙනවා. ඉතින් ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක් ඔයගොල්ලන්ට සති 2කට පාරක්වත් කරන්න පුළුවන්. අඩුම වශයෙන් මාසයකට පාරක් හරි ස්ට්‍රේටන් එක කරලා ඊළඟ මාස 2ේදී කරනවා නම් ඔයාගේ කොණ්ඩේ ඩැමේජ් එක අපිට ඉතා ඉක්මනින් රිකවර් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට ඩීප් කන්ඩිෂනින් ටබ් එකක් ඔයා ඒ ප්‍රොඩක්ට් එක වගේ ගෙදර ගෙනල්ලා තියාගත්තා නම් ඔයාට සතියකට පාරක් හරි සති දෙකකට පාරක් හරි මේක නිතර කරලා ඔයාගේ කොණ්ඩේ මේ ඩැමේජ් එක යථා තත්ත්වයට පත් කරගන්නට පුළුවන්. ඉතින් ඩීප් කන්ඩිෂනර් ගැන කතා කරනකොට විශේෂයෙන්ම ලංකාවේ තියෙන නිෂ්පාදනයන් ගැන කතා කරොත් එහෙම අපිට ලබා ගන්න පුළුවන් L'Oreal එකේ hair spa ට්‍රීට්මන්ට් එක. ඒක ඉතාමත්ම හොඳ ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එකක්. ඊට අමතරව ඔයාට පුළුවන් Dreamron එකේ ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට් එක ගන්න. ඒකත් ඉතාමත්ම හොඳ ට්‍රීට්මන්ට් එකක්. ගෙදරදීම උනත් ඔයගොල්ලන්ට කරගන්නට පුළුවන්. මීට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය beauty supply store එකකට ගියොත් එහෙම මෙන්න මේ Lolen කියලා බ්‍රෑන්ඩ් එකක් එනවා. ඒකේ එන hair food නැත්නම් hair mask උනත් ඉතාමත් හොඳ hydrating power එකක් තියෙන hair mask වෙනවා. ඉතින් මේ වගේ නිෂ්පාදනයක් ඔයාට ගෙදර ගෙනල්ලා තියාගත්තා නම් ඔයාට පුළුවන් ඔයා නාන දවසකට සතියකට පාරක් හරි සති දෙකකට පාරක් හරි මුළු කොණ්ඩෙම හිස් කබලේ ඉඳන් මුළු කොණ්ඩෙටම මේක හොඳින් ආලේප කරලා මිනිත්තු 20ක් විතර තියෙනට අරලා හොඳින් සෝදලා ඉවත් කරන්න. ඉතින් මෙමගින් ඔයාගේ කොණ්ඩෙට හොඳ තෙතමනයක් එකතු කරනවා වගේම හොඳ පෝෂණයක් එකතු කරන්නත් පුළුවන්. ඉතින් මේකෙන් ඔයාගේ කොණ්ඩේ ෆ්‍රිසි වෙන්නේ නැතුව කොණ්ඩේ කැඩෙන්නේ නැතුව තියාගන්නට පුළුවන්. ඊළඟ දේ ඇවිල්ලා අනිවාර්යයෙන්ම මෙහෙම කෙමිකල් ට්‍රීට්මන්ට් එකක් කරපු කෙනෙක්. විශේෂයෙන්ම ස්ට්‍රේට්නින්, බොන්ඩින්, රිලැක්සින් මේ මොන දේ කරත් නැත්නම් පර්ම් කරලා තිබ්බත් අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම ඊට අමතරව කලර් කරපු කෙනෙක් වුණත් මොන කෙමිකල් ප්‍රොසෙස් එක කරත් අනිවාර්යයෙන්ම ඔයා සතියකට දවසක් ඔයාට hair oil එකක් දාන එක ඉතාමත්ම වැදගත්. මොකද මෙමගින් ඔයාට ඔයාගේ කොණ්ඩේට තෙතමනයක් පෝෂණයක් එකතු කරනකට අමතරව මේ කෙමිකල් ප්‍රොසෙස් වලින් වෙන hair damage එක නැවත රිකවර් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන්
මගේ කොණ්ඩේට කරන එකම කෙමිකල් ප්‍රොසෙස් එක කොණ්ඩේ කලර් කරන එක. සාමාන්‍යයෙන් මම කොණ්ඩේ කලර් කරොත් එහෙම එතනින් එහාට අනිවාර්යෙන් පහුවෙන්ද කියන්නේ මම වොෂ් කරන දවසේ පහුවෙන්ද දවසක් තියලා මම දෙවෙනි දවසේ නාන්නේ. ඒ නානකොට අනිවාර්යෙන්ම ඩීප් කන්ඩිෂන් ට්‍රීට්මන්ට් එකක් කරනවා. ඉතින් එතනින් එහාට අනිවාර්යෙන්ම සතියකට දවසක් හෝ දෙකක් අනිවාර්යෙන්ම තෙල් සත්කාරයකුත් කරනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම බ්ලොන්ඩ් කලර්ස් කරත් කවදාකවත් මගේ කොණ්ඩේ ගොඩාක් ෆ්‍රිසි වෙලා එහෙම වෙන්නේ නැහැ. කර්ලි හෙයාර් එකක් හින්දා කොහොමත් අර normal ෆ්‍රිස් එක වෙනවා කර්ල් එක හරියට ෆෝම් වෙලා තිබ්බේ නැත්නම්. හැබැයි අර පිදුරු වගේ කොච්චර බ්ලොන්ඩ් කරත් එහෙම මගේ වෙලා නැහැ. ඉතින් මේකට මූලිකම හේතුව වෙන්නේ ඩීප් කන්ඩිෂනින් ට්‍රීට්මන්ට්ස්, ඔයිල් ට්‍රීට්මන්ට්ස් සහ මම පාවිච්චි කරන මගේ හෙයාර් කෙයාර් රූටීන් එක. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයිල් කරන්න ඒක ඉතාමත්ම වැදගත් දෙයක්. ඔයාගේ කොණ්ඩේට කෙමිකල් ට්‍රීට්මන්ට්ස් කරනවා නම්. ඉතින් මොන වගේ ඔයිල්ස්ද ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මම කියලා දීලා තියෙනවා කොහොමද ගෙදරදීම කරපිංච ඔයිල් එක හදාගන්නේ කියලා. ඒක ඉතාමත්ම ගුණ දෙන හෙයාර් ඔයිල් එකක්. ඉතින් මේ මගෙන් ඔයාගේ කොණ්ඩේ හැලෙන්නේ නැති වෙන්න සහ වර්ධන වේගය වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව මම පාවිච්චි කරලා තියෙන හෙයාර් ඔයිල්ස් වලින් මම ගොඩාක් ආස ආයුවා කියන බ්‍රෑන්ඩ් එකේ එන හෙයාර් ඔයිල් එක මම ගොඩාක් ආසාවෙන් පාවිච්චි කරපු සහ ප්‍රතිඵල දුන්න නිෂ්පාදනයක්. වගේම ඔයගොල්ලන්ට තවත් හොඳ හර්බල් ඔයිල් එකක් තමයි බිසේකා කියන බ්‍රෑන්ඩ් එකේ එන හෙයාර් ඔයිල් එක. මම ගොඩාක් ආස බ්‍රෑන්ඩ් එකක් සහ ගොඩාක් ආස නිෂ්පාදනයක් එහි එන හෙයාර් ඔයිල් එක චුට්ටක් අර බෙහෙත් කොළ ගතිය වැඩි. ඒ කියන්නේ බෙහෙත් කොළ සුවඳ වැඩි. හැබැයි ගොඩාක් හොඳ ප්‍රතිඵල දෙන හෙයාර් ඔයිල් එකක් තමයි බිසේකා එකේ හෙයාර් ඔයිල් එක. මීට අමතරව පිටරට ජීවත් වෙන කෙනෙක් නම් මම සාමාන්‍යයෙන් ඩුබායි ඉන්නකොට මම ගොඩාක් ආසාවෙන් පාවිච්චි කරපු ඔයිල් එකක් තමයි වාටිකා කියන බ්‍රෑන්ඩ් එකේ එන අම්ලා හෙයාර් ඔයිල් එක. ඉතින් මේ අම්ලා හෙයාර් ඔයිල් එකත් මට ගොඩාක් උදව් වුණා ඩුබායි ඉන්නකොට මගේ කොණ්ඩේ හැලෙනකොට ඒ කොණ්ඩේ නැවතත් යථා තත්ත්වයට පත් කරගන්න. විශේෂයෙන්ම හෙදිත් මම කලර්ස් කරා නිතර. ඉතින් ඒ කලර්ස් කරනකොට ගොඩක් වෙලාවට කොණ්ඩේ ඩැමේජ් වෙනවා. ඉතින් මේ ඩැමේජ් එක රිකවර් කරගන්න මට උදව් වුණ තවත් හොඳ හෙයාර් ඔයිල් එකක් තමයි ඒ. ඒ වගේම දැන් මේ වගේ කෙමිකල් ප්‍රොසෙස් එකක් කරපු එක්කෙනෙක් පාවිච්චි කරන ෂැම්පූ සහ කන්ඩිෂනර් ගැන අනිවාර්යයෙන්ම හොඳ අවධානයක් තියෙන්න ඕනේ. අපිට අතට අහු වෙන ෂැම්පූ නැත්තම් සබන් එහෙම ගන්න බෑ. කෙමිකල් ප්‍රොසෙස් එකක් කරාට පස්සේ කොණ්ඩේ නිකන් බබෙක් බලා ගන්නවා වගේ බලා ගන්න ඕනේ. එහෙම නැත්තම් තමයි ගොඩක් වෙලාට මෙන්න මේ ෆ්‍රිසි වෙලා කොණ්ඩේ ගොඩක් වෙලාට ඩ්‍රයි වෙලා ඩල් වෙලා කොණ්ඩේ කැඩිලා යන්නේ හැලෙන්න ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම තමන් පාවිච්චි කරන ෂැම්පූ එක බලන්න පුළුවන් තරම් සල්ෆේට් ෆ්‍රී ෂැම්පූස් පාවිච්චි කරන්න බලන්න. එහිදී අනිවාර්යයෙන්ම බලන්න ඕනේ එක්කෝ කෙරටින් අන්තර්ගත වෙලා තියෙන, එහෙමත් නැත්නම් විටමින් E අන්තර්ගත වෙලා තියෙන, එහෙමත් නැත්නම් ආගන් ඔයිල් වගේ ඔයිල් එකක් අන්තර්ගත වෙලා තියෙන මේ වගේ අමුද්‍රව්‍යයන් තියෙන ෂැම්පූ කන්ඩිෂනර් පාවිච්චි කරනවා නම් ඔයාලට ගොඩාක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඊට අමතරව විශේෂයෙන්ම මෙන්න මේ ඩැමේජ් රිපෙයාර් කියන කලෙක්ෂන්ස් වල එන ෂැම්පූ සහ කන්ඩිෂනර් ඔයාට වඩාත් සුදුසු වෙනවා ඔයාගේ මේ කොණ්ඩේ තියෙන ගැටලුකාරී තත්වයන් निराකරණය කරගන්න. එහෙමත් නැත්නම් ඔයා ඉස්සරහට ස්ට්‍රේටන් එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් ඩැමේජ් එක වෙන්නේ නැති වෙන්න කොණ්ඩේ තියාගන්නත් මෙන්න මේ වගේ ෂැම්පූ කන්ඩිෂනර් පාවිච්චි කරොත් එහෙම ඔයාට උදව් වේවි. ඉතින් නිෂ්පාදනයන් ගැන කතා කරනකොට පිටරට ජීවත් වෙන කෙනෙක්ට හරි ලංකාවේ ජීවත් වෙන කෙනෙක්ට හරි ඉතාමත්ම පහසුවෙන් ගන්න පුළුවන් ලොරියල් කියන බ්‍රෑන්ඩ් එක දැන්. ඉතින් ලොරියල් එකේ ස්මූත් ඉන්ටෙන්ස් කියන මෙන්න මේ කලෙක්ෂන් එක ඉතාමත්ම හොඳයි. ෂැම්පූ එක සහ කන්ඩිෂනර් එක ඉතාමත්ම හොඳයි. ස්ට්‍රේටන් එක හෙයාර් එකක් නම් තියෙන්නේ. මොකද කොණ්ඩේ ගොඩක් ස්මූත් කරලා ඒත් එකම හොඳ නරිෂ්මන්ට් එකක් දෙන්නත් මේ නිෂ්පාදනයන් වලට හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ට්‍රෙසමේ කියන බ්‍රෑන්ඩ් එකේ එන කෙරටින් ස්මූත් එක. කෙරටින් ස්මූත් කියන ෂැම්පූ එක සහ කන්ඩිෂනර් එක විශේෂයෙන්ම හදලා තියෙන්නේ ස්ට්‍රේටන් හෙයාර් වලටමයි. ඉතින් මේ මගින් උනත් ඔයාගේ කොණ්ඩේ හොඳ ස්මූත් වට තියාගන්න ඔයාට උපකාරී වේවි. ඒ වගේම ඕනම හෙයාර් එකකට ගොඩක් හොඳ නිෂ්පාදනය තමයි මෙන්න මේ OGX එකේ එන මොරොක්කන් ඔයිල් ෂැම්පූ එක සහ කන්ඩිෂනර් එක. මොරොක්කන් ආගන් ඔයිල් එක තියෙන එක. ඉතින් මේ මගින් උනත් ඔයාගේ කොණ්ඩේට හොඳ තෙතමනයක් එකතු කරලා කොණ්ඩේ හොඳට පෝෂණය කරන්න ඔයාට උදව් වෙනවා. විශේෂයෙන්ම හේන කන්ඩිෂනර් එක. ඒ වගේම Dove කියන බ්‍රෑන්ඩ් එක ගැන මම හැමදාම කතා කරනවා. Dove එකේ එන ඩැමේජ් රිපෙයාර් ෂැම්පූ එක සහ කන්ඩිෂනර් එක. කර්ලි හෙයාර් මටත් ඇත්තටම එහි තියෙන කන්ඩිෂනර් එක නැතුවම බැරි කන්ඩිෂනර් එකක්. ඉතින් ස්ට්‍රේට් හෙයාර් එකක් තිබ්බත් ඔයාට පුළුවන් ඩැමේජ් රිපෙයාර් එක පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ ස්ට්‍රේට් ඇන්ඩ් සිල්කි කියන
ෂැම්පූ එකයි කන්ඩිෂනර් එකයි විශේෂයෙන්ම හදලා තියෙන්නේ ස්ට්‍රේටන් හෙයාර් එකකටමයි. ඉතින් මේ නිෂ්පාදනය හොයාගන්න පුළුවන් නම් මේක උනත් ඔයාලා try කරලා බලන්න පුළුවන්. ඊට අමතරව විශේෂයෙන්ම සල්ෆේට් ෆ්‍රී නිෂ්පාදනයක් විදිහට ලංකාවේ ඉතාමත්ම පහසුවෙන් මිලදී ගන්න පුළුවන් දේශීය නිෂ්පාදනයක් විදිහට වියානා ආයතනය විසින් හඳුන්වලා දීලා තියෙන මෙන්න මේ intensive repair and strengthening කියන ෂැම්පූ එක කන්ඩිෂනර් එක මේ නිෂ්පාදනයන් දෙකත් ඉතාමත්ම හොඳයි. ඔයාට ස්ට්‍රේටන් හෙයාර් එකක් නම් ඔයා කරලා තියෙනවා නම් ස්ට්‍රේටන් හෙයාර් එකක් ඔයාට පාවිච්චි කරන්න. ඉතින් විශේෂයෙන්ම මේ කලෙක්ෂන් එකේ එන ප්‍රී ෂැම්පූ එක සහ සීරම් එකක් කියලා දෙකක් එනවා. ඉතින් ඒක ලිවොන් සීරම් එකකුත් එනවා. ඉතින් මේ නිෂ්පාදන හතරම ඔයාට ඉතාමත්ම සුදුසු වෙනවා. ඔයා කෙමිකලි ට්‍රීට් කරලා ඔයාගේ කොණ්ඩේ ස්ට්‍රේටන් කරලා තියෙනවා නම්. ඉතින් මීට අමතරව දැන් ඔයා ඉගෙන ගත්ත ඩීප් කන්ඩිෂන් කරන්න ඕනේ, ඔයිල් කරන්න ඕනේ, හොඳ ෂැම්පූ එකක් සහ කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ කන්ඩිෂනර් ගැන කතා කරනකොට කන්ඩිෂනර් එක දාලා ඉවර වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම සෝදලා ඉවත් කරන්න යන්න එපා. අඩුම වශයෙන් 75ක ප්‍රමාණයක් හරි තියන්න බලන්න. කෙමිකලි ඔයා මේ කොණ්ඩේ ප්‍රොසෙස් කරලා තියෙනවා. හැබැයි ඔයාගේ කොණ්ඩේ ටිකක් ඔයිලි වෙන්න බලනවා නම් පුළුවන් තරම් නිකන් ලාවට වගේ තියෙන කන්ඩිෂනර් එක තිබ්බට කමක් නැහැ. ගොඩක් ඔයිලි වෙනව නැත්තම්. මීට අමතරව ඔයා අනිවාර්යයෙන්ම දැන් සීරම් එකක් පාවිච්චි කරන්න පටන් ගන්න ඕනේ. දැන් ඉස්සර නම් සිලිකන් ඔයිල් නේ අපි දාන්න කිව්වේ. හැබැයි දැන් එහෙම නෙවෙයි. දැන් ඊට වඩා ඇඩ්වාන්ස් ෆෝමියුලා එකක් තමයි සීරම් එකක් කියලා කියන්නේ. මෙමගින් උනත් ඔයාගේ කොණ්ඩේ ආරක්ෂා කරනවා. කුණු දූවිලි වලින්, අවුරශ්මියෙන් මේ වගේ දේවල් වලින් ඔයාගේ කොණ්ඩේ ආරක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් හෙයාර් සීරම් ගැන කතා කරද්දී මෙතනදී උනත් ඔයගොල්ලන්ට ලේසියෙන්ම ගන්න පුළුවන් ලංකාවේ කුමාරිකා කියන බ්‍රෑන්ඩ් එකේ හෙයාර් සීරම්ස් දෙකක් එනවා. ඉතින් මේ දෙකම ඔයාට පාවිච්චි දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් වියානා කලෙක්ෂන්ස් කිහිපයක්ම තියෙනවා වියානා එකේ. ඉතින් මේ කිහිපෙම තියෙනවා ලිවොන් කන්ඩිෂනර්ස්. ඔයාට මේ ඕනම එකක් තෝරගන්න පුළුවන්. හැබැයි විශේෂයෙන්ම ඔයාට ස්ට්‍රේටන් හෙයාර් එකක් තියෙනවා නම් මම කලින් කිව්වා වගේ ඉන්ටෙන්සිව් රිපෙයාර් ඇන්ඩ් ස්ට්‍රෙන්තින් කියන කලෙක්ෂන් එකේ එන මෙන්න මේ හෙයාර් සීරම් එක ඔයාට වඩාත් සුදුසු වෙනවා. මීට අමතරව මම ගොඩාක් ආසාවෙන් පාවිච්චි කරන තවත් හෙයාර් සීරම් එකක් තමයි මගේ කර්ලි හෙයාර් එකට උනත් ස්පාසිලෝන් එකේ එන මෙන්න මේ නිරලියන් ජැස්මින් හෙයාර් සීරම් එක. මේකත් ඉතාමත්ම හොඳ සීරම් එකක්. ස්ප්‍රේ එකක් විදිහට තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේකත් ඔයාට ගොඩක් උපකාරී වෙයි ඔයාගේ කොණ්ඩේ පරිස්සම් කරගන්න. ඊළඟ කරුණ ඇවිල්ලා ඔයා මොන වගේ බ්‍රෂස් සහ පනාද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා ගැට කඩන්න තියාගන්න ඕනේ මෙන්න මේ වගේ වයිට් ටූත් කෝම්බ් එකක්. අර චූටි දැති තියෙන පනා තියාගන්න යන්න එපා. මොකද ගැට කඩනකොට ගොඩක් කලකට කොණ්ඩේ යන්න ගන්නවා. ඉතින් ඒක නිසා ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ වයිට් ටූත් කෝම්බ් එකක් තියාගන්න. ඒත් එකම කොණ්ඩේ පීරන්නවා අනිවාර්යයෙන්ම natural bristles වලින් හරි කමක් නැහැ. හදපු මෙන්න මේ වගේ paddle brush එකක් තමයි තියාගන්න ඕනේ. මොකද මේ වගේ paddle brush එකක් තියාගන්නකොට ඔයාගේ straighten කරලා තියෙන කොණ්ඩේ damage එකක් වෙන්නේ නැතුව පීර ගන්නට ඔයාට පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දැන් මේ වගේ paddle brushes ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඔය beauty supply stores වල ගිහිල්ලා මේ paddle brush කියන නමින් ඇහුවොත් ඒගොල්ලෝ ඔයගොල්ලන්ට මේ brush එක ලබා දෙයි. මීට අමතරව තව කියන්න තියෙන දෙයක් තියෙනවා. මේක ඇවිල්ලා මූලිකම කරුණක් ගොඩාක් දෙනෙක් වරද්ද ගන්නත් දෙයක්. සමහර අය හිතනවා කොණ්ඩේ ස්ට්‍රේටන් කරාට පස්සේ ඒක මේන්ටේන් කරන්න අපි නිතර කොණ්ඩේ අයන් කරන්න ඕනේ කියලා. ඇත්තටම මේක දුරු මතයක්. මේක ඇත්තට මේ මෑත කාලේ රිසර්ච් වලින්ම කියලා තියෙනවා. ගොඩක් වෙලාවට ස්ට්‍රේටන් කරපු කොණ්ඩයක් අපි ඒ උඩ නැවත අයන් කරන්න යනකොට නිතර විශේෂයෙන්ම දැන් කොණ්ඩේ වැවෙනවනේ. කොණ්ඩේ වැවෙනකොට අපි කරන්නේ මේ රූට් එක අපි නිතර අයන් කරන්න ගන්නවා. ඒ අයන් කරනකොට රූට් එක අයන් කරනකොට ප්‍රශ්නයක් නෑ. හැබැයි අපි අර ස්ට්‍රේටන් කරලා තියෙන කොණ්ඩෙත් ඒත් එක්කම අයන් වෙනවනේ. ඉතින් එතකොට කෙමිකල් ප්‍රොසෙස් එකක් වෙලා තියෙද්දි ඒ මදිවට අපි හරියට මේක මේන්ටේන් කරලා තිබ්බෙත් නැත්තම් අපේ කොණ්ඩේ තව ටිකක් ඩ්‍රයි වෙලා තව ටිකක් ඩැමේජ් වෙන්න ගන්නවා. එතකොට මොකද වෙන්නේ? මෙතන ඔයා රූට් එක අයන් කරන්න ගිහිල්ලා මෙතන අර මුල් හරියෙන්මනේ ඩැමේජ් එක සිද්ධ වෙන්නේ. අන්න එතකොට හරි ඉක්මනින්ම ඒ හරියෙන් අපේ කොණ්ඩේ කඩලා යන්න බලනවා. එතකොට තමයි ගොඩක් වෙලාවට අර වොලියුම් එක අඩු වෙනවා කියලා කියන්නේ. මොකද රූට් එක හරියෙන්ම කොණ්ඩයක් කඩලා යනවා කියලා කියන්නේ ගොඩක් වෙලාවට වොලියුම් එක අනිවාර්යයෙන්ම අඩු වෙනවා. ඉතින් මේ නිසා ඔයා අනිවාර්යයෙන්ම නිතර අයන් කරන කෙනෙක් නම් ස්ට්‍රේටන් එකක් රිලැක්ස් එකක් කරාට පස්සේ එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේ ආකාරයෙන් හරියට මේන්ටේන් කරොත් ඔයාට කොණ්ඩේ ෆ්‍රිසි වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. ඉතින් අයන් කරන එක ප්‍රශ්නයක් නැහැ. මේ අයන් කරන්න පුළුවන්. හැබැයි නිතර නෙමෙයි. ඔයාට පුළුවන් හීට් ප්‍රොටෙක්ට් එකක් පාවිච්චි කරලා කොහේ හරි උත්සව අවස්ථාවකට යනකොට වගේ අයන් එකක් කරලා යන්න පුළුවන්. මේක බෑ කියලාම කියනව නෙවෙයි. හැබැයි නිතර කරන්න එපා කියලා තමයි මේ උපදෙස් දෙන්නේ. ඉතින් මං හිතනවා අද ඔයාලට ස්ට්‍රේටන් කරපු කොණ්ඩයක් නම් තියෙන්නේ ඔන්න අද ඔයාගේ කොණ්ඩේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් බොහෝමයක් විසඳෙන්න ඇති කියලා හිතනවා. ඒත් එක්කම ස්ට්‍රේටන් කරන්න ඉන්න කෙනෙක් නම් ඔන්න කොණ්ඩේ කොහොමද බලා ගන්න ඕනේ කියලා අද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.
එතකන් අමතක කරන්න නැතුව මේ වීඩියෝ එක යාළුවොත් එක්ක බෙදා හදා ගන්න පල්ලෙහා තියෙන share button එක ඒක ක්ලික් කරලා ඔයාගේ Facebook එකට හරි Instagram එකට හරි මේ වීඩියෝ එක share කරන්න. ඒත් එක්කම තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරන්න. එතකොට ඉස්සරහට එන videos ඔයාලට මේ ආකාරයෙන්ම බලා ගන්නත් පුළුවන් වෙනවා. එහෙනම් අපි ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. bye.